මොන වැඩේ තිබුණත් කසුනි ඊළඟ වෙඩින් එකට එක්ක ඔයා එන්න ඕන, නැත්තම් මූ අම්මලා ගෙදර නවත්තලා ඕන මං වෙඩින් එකට එන්න. අර එහෙ දුවනවා මෙහෙ දුවනවා ඉවරයක්. මෙන්න මූ සීනි කනවා. හිච්චා. පියතුමනි. පියතුමනි තමයි වෙඩින් එකේ භාගයක් ගිහලා දැන් දප්පලු කෑවට පස්සේ ලස්සනට තියෙයි. ඉතින් මේක මගේ කේක් කෑල්ලනේ. වෙඩින් එකේ එක පළතුරක් කෑවේ නෑ. පුඩින්, අයිස්ක්‍රීම්, ජෙලි, සීනි කෑවමයි. ලස්සනට තියෙයි. ළමෙක් වුණාට පස්සේ සීනි කන්න ආසයි තමයි. ඒ වුණේ හැම දෙයකම ලිමිට් එකක් තියෙන්න ඕනේ. දප්පලු හරිය කමක් නෑ කියමු. අඩු වයසින් යකෝ සීනි අමාරුව හැදුනොත් එහෙම මේ ජීවිතේම ඉවරයිනේ. මට තේරෙනවා පියතුමනි. ඔව් ඔව් ඔව්, උඹට හැමදාම තේරෙනවා. හැමදාම තේරෙනවා. ටිකකින් මතක නෑ. මම කියනවට සතියක් ඔය සීනි කන එක අඩු කරලා ඉඳපන්. එහෙම ටික දවසක් ගියාට පස්සේ සීනි ආසාව නැති වෙනවා. දැන් බලපන් මම සීනි කනවද? පියතුමා සීනි කන්නෙම නැද්ද? අන්තිම අවුරුද්දට එක සීනි බිඳක් මං කටේ තියලා නෑ. ආ? අඩු ගානේ උදේ තේකටවත් මම සීනි දාන්නේ නෑ. එතකොට ලොසින්ජරුවක් කන්නේ නෑ? නෑ. ඌ එයා නම් මාරයි. මව්තුමිය හදන බටර් කේක්වත් කන්නේ නෑ? නෑ නෑ. අද දීපු.